ඉතින් ඔන්න වෙනද වගේම සුබම සුබ දවසක් කියලා ඔයාලව අදත් පිළිගන්නවා ඕන එකක් අඩුවට YouTube channel එකට. ඔයාලා තාම අපිව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ විතරක් නෙවෙයි, ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් අනිවාර්යයෙන්ම ක්ලික් කරන්න. අද ඔයාලට ගෙනාවේ කඩවත ප්‍රදේශයේ තියෙන ඉතාමත් වටිනා නිවසක්. මේ නිවස තියෙන්නේ කඩවත කිරිල්ලවල ප්‍රදේශයේ. මේ තියෙන්නේ ඒ ගෙදරට එන පාර. කිරිල්ලවල AG office හන්දියෙන් ඇතුලේ පාරේ මීටර් 700ක් විතර එනකොට ඔයාලට මේ ගේ බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක බලලා ඔයාලට මේ නිවස ගැන සම්පූර්ණ අදහසක් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඔයාලගෙත් මේ වගේ මොනාම හරි දෙයක් විකුණන්න තියෙනවා නම් ඔයාලට මේ විදිහට දැන්වීමක් පළ කර ගැනීමට අවශ්‍ය නම් ඔයාලා ඉන්බොක්ස් මැසේජ් එකක් හෝ 075 76 022 69 කියන WhatsApp number එකට මැසේජ් එකක් දැම්ම දාන්න. ඉතින් මේ නිවස ගැන කතා කරනවා නම් සාදා නිම කරපු අංග සම්පූර්ණ නිවසක් කිව්වොත් නිවැරදි. ඒක ඔයාලට මේ වීඩියෝ එක බලාගෙන යද්දි තේරෙයි. මේ නිවසෙහි සම්පූර්ණ ඉඩ ප්‍රමාණය පර්චස් 10ක් වෙනවා. ඉතින් නගරාසන්න ප්‍රදේශයක මේ වගේ වටිනා නිවසක් වටින මිලකට ඉතින් ඔයාලා මග අරගන්න එපා. මම ඉස්සෙල්ලා කිව්වා වගේම ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක මුල ඉඳලා අගට ස්කිප් නොකර බැලුවොත් මේ නිවස ගැන සම්පූර්ණ අදහසක් ගන්න පුළුවන්. ඉතින් ඒ අදහසත් එක්ක ඔයාලට පුළුවන් මේ නිවසේ හිමිකාර මහත්මයාට කතා කරලා මේ පිළිබඳව විස්තර තව දුරටත් දැනගන්න. ඒ විතරක් නෙවෙයි මිල ගණන් සාකච්ඡා කරගන්නත් ඔබට හැකියාව තිබෙනවා. ගම්පහ දිස්ත්‍රික්කයේ කඩවත කිරිල්ල ප්‍රදේශයේ මේ වගේ මිලකට මේ වගේ වටින සාදා නිම කරපු අංග සම්පූර්ණ නිවසක් ඔයාලා මග අරගන්නවා කියන්නේ ලොකු පාඩුවක් වෙන්න පුළුවන්. මේ වෙලාවේ ඔයාට නිවසක් අවශ්‍යයි නම් ඔයා හොයන නිවස මේක නම් මග අරගන්න එපා. ඉතින් වීඩියෝ එක බලලා ඔයාලා දැන්ම කෝල් එකක් දෙන්න. ඊට පස්සේ පුළුවන් මිල ගණන් සාකච්ඡා කරන්න. මේ තියෙන්නේ ගෙදරින් එළියේ තියෙන නාන කාමරය. ඒ වගේම ගේ ඇතුලේ නාන කාමරයක් තියෙනවා. නිഷ്කලංක පරිසරයක පිහිටලා තියෙන මේ නිවස ඔබට ඔබගේ ජීවිත කාලය ගත කරන්න පුළුවන් සුපිරිම නිවස වෙන්න පුළුවන්. මේ තියෙන්නේ ඉස්සරහ දොරෙන් ඇතුළු වුණාට පස්සේ සාලේ කොටස. පොළවට ටයිල් අලලා වහලෙට උළු කැටද තිබෙනවා. මෙහිදී ඔබට පුළුවන් පසු කාලීනව ඔයාලට අවශ්‍ය පරිදි සිවිලිමක් ගහගන්න හරි ඕන දෙයක් කරගන්න පුළුවන්. ඉතින් කිසිම අඩුපාඩුවක් නෑ මේ ගෙදර. ඒක ඔයාලට මේ වීඩියෝ එක බලාගෙන යද්දි තේරෙයි. මේ තියෙන කෑම කාමරේ කොටස තමයි ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතනින් ඉස්සරහට ගියාට පස්සේ මේ කාමරේ මේ නිවස ගැන කියනවා නම් මේ නිවස කාමර තුනකින් නිදන කාමර තුනකින් සමන්විතයි. ඒ විතරනේ මම කිව්වා වගේ මේ තියෙන්නේ ගේ ඇතුලේ තියෙන නාන කාමරය. සම්පූර්ණ නිවස උළු කැට නිවසක්. ඉතින් ඔයාලට අවශ්‍ය නම් සීලිමක් ගහන්න ඒක අරගෙන ඉවරලා ඔයාට ඒ මුදල යට කරලා සීලිමක් ගහගන්න වැඩේ කරගන්න පුළුවන්. ඉතින් අංග සම්පූර්ණ නිවසක් කිව්වොත් නිවැරදි. මේ තියෙන්නේ ගෙදරින් ඇතුළට එනකොටම තියෙන පළවෙනි කාමරය. මේ තියෙන්නේ ඊට පස්සේ ආහාර ගන්න කාමරයත් එක්කම තිබෙන නිදන කාමරය. ඉතින් පර්චේස් 10ක වගේ ප්‍රමාණයක මේ විදිහට අලංකාර විදිහට නිරවුල් විදිහට හදලා තියෙන නිවසක් ඇත්තටම වටිනවා.. ඔයාටත් ඔයාගේ ගේ එහෙම නැත්නම් ඔයාගේ වාහනය කිසියම් හෝ දෙයක් අපේ මේ YouTube channel එකේ දැන්වීමක් වශයෙන් පළ කර ගැනීමට අවශ්‍ය නම් මම කියන මේ WhatsApp number එකට දැන්ම මැසේජ් එකක් දාන්න. 075 76 022 69. ඉතින් මේ තියෙන අනිත් කාමරය. මේ නිදන කාමරයත් කලින් පෙන්වූ නිදන කාමර දෙක වගේම ඉතාමත් පිරිසිදුව ක්ලීන් එකට හදලා තියෙනවා කියලා ඔයාලට මේ වීඩියෝ එක බලද්දි පේනවා. එතනින් ගියාට පස්සේ මේ තියෙන කුස්සිය කොටස. කෙනෙක් ගෙයක් ගද්දි මුලින්ම බලන තැනක් තමයි කුස්සිය හොඳට තියෙනවද, නාන කාමරය හොඳට තියෙනවද. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක බලද්දි තේරෙනවා නේද? කිසිම අඩුපාඩුවක් නැතුව හොඳටම තියෙන කුස්සියක්, නාන කාමරයක්, නිදන කාමර, ඒ වගේම මේ ගෙදර කියන්න වැරැද්දක් නැතිම තරම්. ඉතින් මේ තියෙන්නේ මේ නිවසේ අයිතිකාර මහත්මයාගේ දුරකථන අංකය 077 53 42 287. ඉතින් පරක්කු වෙන්නේ නැතුව දැන්ම කෝල් එකක් ගන්න. ඔයාලට පුළුවන් මේ දුරකථන අංකයට කතා කරලා මිල ගණන් සාකච්ඡා කරගන්න. කඩවත කිරිල්වල වගේ ප්‍රදේශයක පයින් යන දුරක තිබෙන මේ නිවස කිසිම අඩුපාඩුවකින් නැති නිවසක් කිව්වොත් නිවැරදි. ඉතින් පරක්කු වෙන්න එපා. මේ වගේ තවත් සුපිරි වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. සුබ දවසක්.